හැමෝටම ආයුබෝවන්. අද අපේ Arduino 21 වෙනි වීඩියෝ එක. ඉතින් අද මම කතා කරන්නේ joystick module එකත් එක්ක අපි කොහොමද හරියටම වැඩ කරන්නේ කියලා. ඉතින් joystick module එක මෙන්න මේ වගේ ඔයාලා මේක දැකලා ඇති. ඉතින් ගොඩක් කාස් නිර්මාණය කරනකොට ඒ වගේම රොබෝ ආම් වල හෙට මෙහෙට අපේ ආම් එක හෙට මෙහෙට කරකවා ගන්න. ඉතින් මෙන්න මේ joystick module එක භාවිතා කරනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද මේකේ pins තියෙන්නේ කොහොමද ඒ වගේම මේකෙන් වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් ඒ වගේ මතක් කරනවා තාමත් මාව subscribe කරපු නැති යාළුවෝ ඉන්නම් පහළට ගිහලා රතු පාට බටන් එක උඩ subscribe කරන්න. ඒ වගේම මතකතුව පහළ තියෙන bell icon එක දාන්න මම දාන මේ වගේ අලුත් tutorial නැරඹීමේ හැකියාව ඔයාලටම ගෙන්න ගන්න පුළුවන් වෙන්න. ඉතින් අපි දැන් වැඩි කතා නැතුව අපි කොහොමද මෙන්න මේ joystick එක අපි Arduino board එකත් එක්ක සම්බන්ධ කරලා මේකේ readings අරගෙන කොහොමද අපි වැඩ කරන්නේ කියලා බලන්න. මේ තියෙන මම අද ඔයාලට හඳුන්වා දෙන joystick module එක. ඉතින් joystick module ඔයාලා දන්නවා අනිවාර්යෙන් මේක හෙට මෙහෙට move කිරීමේ හැකියාව තියෙනවා. කියන්නේ මේ ඉස්සරහට පස්සට ඒ වගේම දෙපැත්තට මෙහෙම move කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මම ඔයාලට ඉස්සෙල්ලා මේක ගලවලා පෙන්නන්නම්. ඊට පස්සේ ඔයාලට pins ටික හඳුන්වා දෙන්නම්. ඉතින් මේ ගැලවෙන් පස්සේ ඔයාලට පේනවා ඇති මම කිව්ව දේ කියන්නේ අපිට මෙහෙම x අක්ෂයට ඒ වගේම y අක්ෂයට මෙහෙම අපේ මේ joystick module එක move කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති පොඩි switch එකක්. ඉතින් මෙන්න මේ ස්විච් එක මෙහෙම ඔයාලට පේනද මම ප්‍රෙස් කරාම මේක ප්‍රෙස් වෙනවා. ඉතින් ස්විච් ප්‍රෙස් වෙන සද්දෙත් ඔයාලට ඇහෙනවා ඇති. ඉතින් මේකෙන් කරන්නේ මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති පින් එකක් SW කියලා. ඉතින් මෙන්න මේ පින් එකට පවර් එකක් එන්නේ මෙන්න මේ ස්විච් එක ප්‍රෙස් වුණා. ඒ කියන්නේ මෙන්න මේ පින් එක අපිට ප්‍රෝග්‍රෑම් කරන්න පුළුවන් මේ ස්විච් එක. ඉතින් මේ ස්විච් එක මෙහෙම ප්‍රෙස් කරද්දී අපිට මේකෙන් වැලියු එකක් ගන්න පුළුවන්. ඒ වැලියු එකට අපිට යම්කිසි දෙයක් හදාගන්න පුළුවන් අපේ අවශ්‍ය ප්‍රොජෙක්ට් එකට අනුව. ඉතින් ඊට පස්සේ මෙතන තියෙන ඔයාලට y අක්ෂය ඔයාලට පේනවා ඇති. මෙන්න මෙතන ගහලා තිනවා y අක්ෂය y කියලා. ඊට පස්සේ x අක්ෂයේ රීඩින් ගන්න මෙන්න මෙතන පින් එක දිනනවා. මෙන්න මේ පින් එක. ඉතින් මේක x අක්ෂය මේක y අක්ෂය. ඉතින් හැම මොඩියුල් එකකම වගේ මේකටත් පවර් එක දෙන්න ඕනේ. ඒක තමයි මෙතන ground එකයි. ඒ වගේම 5 volt VCC ඉන්න එකයි මෙතන තියෙන්නේ. ඉතින් මම මේකට ඉස්සෙල්ලම පවර් වයර් දෙක සම්බන්ධ කරගන්නම්. මේ විදිහට මම ජම්පර්ස් වයර් වලින් පවර් ලයින් එක මම මෙහෙම සම්බන්ධ කරගන්නම්. ඊට පස්සේ මෙතනට මම වයර් තුනකින් සම්බන්ධ කරගන්නම් අපේ x අක්ෂය ඉස්සෙල්ලම මම සම්බන්ධ කරගන්නම්. ඊට පස්සේ y අක්ෂය. ඊට පස්සේ අපේ මෙන්න මේ ස්විච් එක ප්‍රෙස් කරනකොට එන ස්විච් එක මම ඒක මෙහෙම සම්බන්ධ කරගන්නවා. හරි. ඉතින් joystick module එකත් එක්ක අපිට ඔන්න ඔහමයි වයර් කනෙක්ෂන් ටික සම්බන්ධ කරගන්න තියෙන්නේ. ඉතින් අපි දැන් මේ ටික අපේ Arduino board එකට සම්බන්ධ කරගමු. ඉතින් ඉස්සෙල්ලම පවර් දෙන්න ඕන. මේ module එකට පවර් දෙන්න හැටි මම ඔයාලට මෙතන වයර් දෙකෙන් පේනවා ඇති. ground එක අපේ කළු පාට එක. ඉතින් මම ඒක කළු පාට වයර් එක මෙන්න මේ Arduino board එකේ ground එකට මේ විදිහට සම්බන්ධ කරනවා. ඊට පස්සේ මේ තියෙන 5 volt එක. ඒ කියන්නේ අපි VCC ඉන්න එක මම මෙතන 5 volt වලට මෙහෙම සම්බන්ධ කරනවා. හරි. ඉතින් අපි මේ මොඩියුල් එකට පවර් එක දුන්නා. දැන් අපිට ඕනේ අපි x අක්ෂය සම්බන්ධ කරගන්න. ඉතින් x අක්ෂයට ඔයාලට පේනවා ඉතින් මම අරගෙන තියෙන මෙතන මෙන්න මේ රතු පාට වයර් එක. ඉතින් ඔයාලා දන්නවා අපි ඇනලොග් රීඩ් එකක් තමයි මේකෙන් ගන්න. කියන්නේ අපි මේ හෙට මෙහෙට මූව් කරනකොට මේකෙන් එන ඇනලොග් රීඩ් එක. ඉතින් ඔයාලට මම මගේ ඉස්සෙල් ලෙසන් වල කියා දීලා ඇති මේකේ ඇනලොග් පින් කියන්නේ කොහෙද තියෙන්නේ කියලා. ඉතින් මේ තියෙන මෙන්න මෙතන ඇනලොග් පින් ඔයාලට පේනවා ඇති 6ක් තියෙනවා. ඉතින් මෙන්න මේ 6න් කැමති නම්බර් එකකට ඔයාලට මේ පින් සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මම මගේ ප්‍රෝග්‍රෑම් එකේ පරිදි මගේ මෙන්න මේ x අක්ෂයේ පින් එක කියන මේ ඍතු පාට වයර් එක මම සම්බන්ධ කරගන්නම්. මෙන්න මේ අපේ 0 එකට. ඊට පස්සේ අපි තියෙන y අක්ෂය සම්බන්ධ කරගන්න. ඔයාලට පේන ඇති y අක්ෂය මම අරන් තින්නේ මෙන්න මේ තැඹිලි පාට වරු වයර් එක. ඉතින් මම ඒක අපේ මෙන්න මේ ඇනලොග් පින් වල පළවෙනි පින් එක මෙතන තියෙනවා. x අක්ෂය සම්බන්ධ කරේ ඇනලොග් පින් වල 0 එකට. ඊට පස්සේ මෙතන තියෙන පින් එක අපේ y අක්ෂය. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මම මෙතන ඔයාලට ස්විච් එකක් පෙන්නුවා. ඉතින් මෙන්න මේ ස්විච් එකේ වැලියු එක අපි ගන්න ඕන හින්දා මම ස්විච් එක සම්බන්ධ කරන අපේ පස්වෙනි පින් එකට. හරි. ඉතින් ඔන්න ඔච්චරයි අපිට Arduino board එකත් එක්ක සම්බන්ධ කරගන්න තියෙන joystick module එක. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් මේක කොහොමද අපි මේකේ readings ගන්න හැටි. ඉතින් මම මේකත් මේ විදිහට මෙහෙම සම්බන්ධ කරගන්නම්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට තමයි අපි connection සම්බන්ධ කරගෙන තියෙන්නේ. හරි අපි දැන් බලමු මේකට අදාළ ප්‍රෝග්‍රෑම් එක ලියලා කොහොමද මේ joystick module එකේ reading එකක් ගන්න කියලා.
මේ දින මගේ joystick module එකට අදාළ program එක මම මේ විදිහට ලියාගෙන ඉතින් ඔයාලට පේනවා ඉතින් මම මෙතන ඉස්සෙල්ලාම int කියලා variable එකක් create කරන් තියෙනවා. ඉතින් මේ variable එක create කරලා අපේ SW කියනවා මෙතන හඳුන්වන්න තියෙන අපේ switch එක මම ඔයාලට කියා දුන්නා. ඉතින් මේ switch එක මම මගේ පස්වෙනි pin එකට කියලා මම මෙතන හඳුන්වලා දීලා තියෙනවා. ඒ වගේම මම ආයි නැවතත් int කියලා variable එකක් නිර්මාණය කළා මෙතන අපේ x අක්ෂය මේ x pin කියන්නේ අපේ x අක්ෂය කියන්නේ අපේ joystick එක උඩට move වෙනකොට එන රීඩින් එක ගන්න මම මේ pin එක විදිහට දාලා තියෙන්නේ මෙන්න මේ analog read වල මේ 0 කියන එක. ඊට පස්සේ මගේ y අක්ෂය ඒ කියන්නේ අපේ joystick module එකේ left right පැත්තට move කරන්න ඕනේ නේද මෙතන y අක්ෂය මම හඳුන්වලා තියෙන්නේ ඒකත් int කියලා variable එකක් අරගෙන ඊට පස්සේ y අක්ෂය මම pin එක in කරේ A1 කියන එකට. ඒ කියන්නේ අපේ analog pin වල මේ ඉතින් මම මෙතන දාලා තියෙන analog pin වල y අක්ෂය connect කරලා තියෙන්නේ A1 කියන එකට. ඉතින් ඔයාලට පුළුවන් එතන තියෙන pin sign කැමති pin එකකට දාගන්න. ඉතින් මම මේ දෙක තමයි යොදාගෙන තින්නේ. ඉතින් ඊට පස්සේ මම මෙතන setup function එකට ඇවිල්ලා තිනවා. setup එක ඉස්සෙල්ලා මම initialize කරගෙන තිනවා අපේ මෙන්න මේ SW pin එක. ඒ කියන්නේ මම මේ පස්වෙනි pin එක ඒක input එක. ඒ කියන්නේ input එකක් විතර කියන්නේ අපි switch එක press කරනකොට value එකක් එනවා නේ ඒක තමයි අපි input එක කරන්නේ. ඊට පස්සේ අපි ඒක digital write pin එක high කියලා දාලා තියෙනවා. ඒ කියන්නේ අපි pin එක high වෙන්නේ කියලා. ඊට පස්සේ ඔයාලට පේනවා මම මෙතන serial.begin 9600 කියලා යොදාගෙන තියෙනවා. ඒ කියන්නේ මම මෙන්න මේ serial monitor එකත් එක්ක මෙතන සම්බන්ධ වෙනවා කියලා. ඒ කියන්නේ අපිට දැන් joystick module එකේ value බලා ගන්න ඕනේ. මේ හින්දා මෙතන අපි serial monitor එකත් එක්ක සම්බන්ධ වෙන්න ඕනේ. අපි value දන්නේ නැත්නම් කොහොමද එන්නේ කියලා. ඉතින් ඒක මම program එක ලියලා upload කරලා ඔයාලට පෙන්නන්නම් serial monitor එකෙන් බලන්න හැටි. ඉතින් අපි මෙන්න මේ serial monitor එකත් එක්ක සම්බන්ධ වෙන එක තමයි මම මෙතන serial.begin කියලා දාලා තියෙන්නේ. ඉතින් මේ සම්බන්ධව මම ඉස්සෙල්ලා කලින් ටියුටෝරියල් වල හැම දෙයක්ම මගේ සරලව කියා දීලා තියෙනවා. ඉතින් ලෙසන් මුලින් ඉඳන්ම බලන් ඉන්න එතකොට මේ ගොඩක් දේවල් තවත් හොඳට ඔයාලට තේරෙනවා. ඉතින් මෙතන මම මේ serial monitor එකට සම්බන්ධ වුණා. සම්බන්ධ වුණාන් පස්සේ මම ඊට පස්සේ කියලා තියෙනවා serial.print කියලා මෙන්න මේ switch එකේ value එක. ඒ කියන්නේ අපි මෙන්න මේ switch එකෙන් එන value එක මෙතන print කරන්න කියලා තියෙනවා. ඊට පස්සේ අපි ආයේ serial.print කියලා මම digital read එකක් දාගෙන තියෙනවා මේ pin එක. ඒ කියන්නේ මේ pin එකෙන් එන එක read කරලා තමයි අපි මෙන්න මෙතන print කරන්නේ. ඊට පස්සේ අපි x අක්ෂය print කර ගන්න ඕන. ඊට පස්සේ අපි y අක්ෂයට එන value එක print කර ගන්න ඕන. ඉතින් ඒව තමයි මෙන්න මෙතන මේ දාලා තියෙන්නේ. ඉතින් මම මේ ගැන කෙලින්ම serial monitor එකත් එක්ක සම්බන්ධ වෙනකොට ඔයාලට මගේ lesson වල කියා දීලා ඇති මේ ටික. ඉතින් ඒ හින්දා මම දන්නවා ඔයාලට මේ ටික තේරෙනවා ඇති. මෙතන පොඩි delay එකක් දාලා තියෙන මෙන්න මේ serial monitor එකේ value එක දිගටම පහළට යනකොට අපිට ගණනය කරගන්න බෑ. ඒ හින්දා මෙතන පොඩි delay එකක් දාලා තියෙනවා. අපිට එකින් එක කියන්නේ පොඩි delay එකකින් පස්සේ අපිට read එක දෙන්න කියලා තමයි මම මේ delay එක දාලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔච්චරයි අපි program එකේ තියෙන්නේ. ඉතින් මේක පොඩි program එකක්. ඉතින් මම මේක basic කියා දෙන්න ඕන තමයි මේ විදිහට ඔයාලට කරලා වෙන්නේ. ඉතින් අපි දැන් මේක ඉස්සෙල්ලා verify කරලා බලමු. හරි code එකේ මොකද ප්‍රශ්නයක් නැහැ. අපි දැන් මේක upload කරලා බලමු. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලා board එක select කරගන්න ඕන. ඒ වගේම මෙතන අපේ Arduino board එක select කරලා ඊට පස්සේ මෙතන මේක upload කරන්න ඕන. මම මේව අප්ලෝඩ් කරන්න අප්ලෝඩින් done uploading. හරි ඔයාලට දැන් මම ඉස්සෙල්ලාම serial monitor එකත් එක්ක සම්බන්ධ වෙලා පෙන්නන්නම් මේ වැඩ කරන්නේ කොහොමද කියලා. මෙන්න මේ අපේ joystick module එක. ඉතින් serial monitor එක ඔයාලට මම මෙහෙම on කරා. ඔයාලට පේනවා ඉතින් මේකේ readings යනවා. ඉතින් මම ඉස්සෙල්ලාම මේක move කරන්නම් ඉස්සරහට. ඒ කියන්නේ අපේ x අක්ෂය ඉස්සරහට මේ විදිහට move කරන්න. ඔයාලට පේනවා ඉතින් මේකේ value එක වෙනස් වෙනවා. ඔයාලට පේනවා ඉතින් දැන් යන්නේ 1000 ගණන් වලින් තමයි අපේ value එක යන්නේ. මම මේක මෙහෙම දාරින්න. ඒතකොට ඔයාලට පේනවා ඇති 400 නම්බර් වලින් යනවා. මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති අපේ x අක්ෂය 400 නම්බර් වලින් යන්නේ. මම ආයෙ පාරක් මෙහෙම ඉස්සරහට move කරන්නම් මෙහෙම. ඔයාලට පේනවා ට්‍රක් ගාලා මෙතන අපේ x අක්ෂයේ value එක වෙනස් වෙනවා. ඊට පස්සේ මම මේක down කරන්න පයි කියන්නේ x අක්ෂය මෙහෙම පහළ down කරන්න. ඔයාලට පේනවා ඇති මේක 0 යන්නේ. ඔයාලට පේනවා ඇති x අක්ෂය 0 යන්නේ. මම ආයෙ මෙහෙම රිලැක්ස් කරලා මම ආයෙ y අක්ෂයට මේ විදිහට move කරන්න. දැන් ඔයාලට පේනවා අපේ y අක්ෂය 0 වෙලා තියෙනවා. මම ආයෙ මෙහෙම රිලැක්ස් කරලා ආයෙ මේ පැත්තට. දැන් ඔයාලට පේනවා අපේ y අක්ෂය මෙන්න මේ 1000 නම්බර වලින් යන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි joystick module එකේ readings එන්නේ. ඔයාලට පේනවා මේ switch එක එකේ value එකක් ගිහලා තියෙනවා 1 කියලා. ඉතින් මම switch එක මෙහෙම press කරන්න. ඔයාලට පේනවා මේක 0 වෙනවා.
මම වෙන තුන ස්විච් එක දැන් ඔබාගෙන ඉන්නේ. එතකොට වැලියු එක 0 වෙන්නේ. ස්විච් එක අතහැරියාම 1 කියලා යන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ජොයිස්ටික් මොඩියුල් එකේ මේ ස්විච් එක වැඩ කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා හදන ප්‍රොජෙක්ට් එකට අනුව මේක වෙනස් කිරීමේ හැකියාව වැලියු වෙන්න ඕන විදිය, ඒ කියන්නේ වැලියු එකකින් කරන්න ඕනේ මොකක්ද කියලා. ඉතින් මම හිතනවා අයිඩියා එකක් එන්නදී මේ ජොයිස්ටික් මොඩියුල් එක වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් ඉස්සරහට ප්‍රොජෙක්ට් වලට ඔයාලට කියා දෙන්නම් මේ ජොයිස්ටික් එකෙන් අපි ප්‍රොජෙක්ට් නිර්මාණය කරන්න කොහොමද කියලා. ඉතින් මේ විදිහට තමයි ජොයිස්ටික් මොඩියුල් එකේ රීඩින්ග්ස් ගන්නෙ. ඉතින් ඔයාලට පුළුවන් මම මේක ප්‍රථම පොඩ්ඩක් ක්ලෝස් කරන්න. ඔයාලට පුළුවන් මේ එන රීඩින් එක අපි වෙන්න මේ ඇනලොග් රීඩ් එකෙන් එන x අක්ෂය කියන්නේ x අක්ෂය පින්න එන y අක්ෂයෙන් එන ඇනලොග් රීඩ් එකෙන් එන වැලියු එක if කියලා ෆන්ක්ෂන් එකක් දාලා ඒක කීයට වැඩි වෙන්න ඕනද අඩු වෙන්න ඕනද කියලා අපිට අදාළ ප්‍රොජෙක්ට් එක නිර්මාණය කිරීමේ හැකියාව තියෙනවා. ඔයාලට පුළුවන් ඉතින් අනිවාර්යයෙන්ම අපේ x කියන අක්ෂය f කියන කන්ඩිෂන් එක දාලා ඉවර චෙක් කරගත්තාම පස්සේ මෙන්න වගේ කාර් එකක් වුණත් ඔයාලට හදන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මෙන්න එන වැලියු එක චෙක් කරගත්තාම මෙන්න විදිහට වීල්ස් කරගෙන ඒ වගේම කාර් එකක් වගේ හදලා ඉස්සරහට පස්සට දෙපැත්තට කරකවන මේ හැම දෙයකම වගේම මෙන්න මේ ජොයිස්ටික් එක භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේ වගේ ඉස්සර ලෙසන් ඔයාලට අරගෙන එන්නම්. ඉතින් ඔයාලට පුළුවන් මම ජොයිස්ටික් මොඩියුල් එක හඳුන්වා දුන්නා වගේ මෙන්න වගේ පොඩි කාර් නිර්මාණය කිරීමේ හැකියාව. ඉතින් කරලා බලන්න ගොඩක් හොඳ ප්‍රොජෙක්ට් නිර්මාණය කරන්න පුළුවන් මේ ජොයිස්ටික් එක යොදාගෙන. හරි ඔයාලා දැක්ක අපි කොහොමද ජොයිස්ටික් මොඩියුල් එකත් එක්ක වැඩ කරන්න කියලා. ඉතින් දැන් ඔයාලට පුළුවන් මම අර if කියලා කන්ඩිෂන් එක දාලා ලියන්න තැනට අපේ එන වැලියු එක චෙක් කරගෙන අපිට පුළුවන් මම අර පෙන්න වගේ පොඩි කාර් එකක් වගේ නිර්මාණය කරලා ඒ වගේ රොබෝ ආර්ම් එකක් එහෙට මෙහෙට කරකවා ගන්න. ඒ වගේම ස්ටෙපර් මෝටර්ස් කන්ට්‍රෝල් කරන්න. මේ වගේ ගොඩක් දේවල් වලට මේක භාවිතා කරන්නේ මේ හැකියාව පුළුවන්. ඉතින් කරලා බලන්න එහෙම කවුරු හරි කරොත් එහෙම Facebook එකේ මාව ටැග් කරලා දාන්න. ඒ වගේම පහල කමෙන්ට් එකක් දාන්න මම මේ වගේ නිර්මාණයක් කරයි කියලා. මටත් මොකද ගොඩක් සතුටු හිතේ මම කියා දෙන මේ වගේ පාඩම් වලින් ඔයාලත් යම් කිසි දෙයක් ඉගෙනගෙන මේ වගේ දේවල් කරනකොට. ඉතින් හොඳ ප්‍රොජෙක්ට් නිර්මාණය කරන්න පුළුවන්. මම ඉස්සරහට ප්‍රොජෙක්ට් වලදී අරගෙන එන්නම් කොහොමද ජොයිස්ටික් මොඩියුල් එකත් එක්ක අපි වැඩ කරලා කොහොමද ප්‍රොජෙක්ට් නිර්මාණය කරන්න කියලා. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. කෝඩ් එකේ මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා පහල කමෙන්ට් එකක් දාන්න මම රිප්ලයි කරන්න. ඉතින් අපි තවත් Arduino ටියුටෝරියල් එකකින් හමු වෙමු. ඔයාලට සුබම සුබ දවසක්.